කරලා අද මම ඔයගොල්ලන්ට ගෙන්නන්නේ ASUS laptop එක unboxing video මේ වෙද්දී මේ ලැප් එක unboxing කියන්නේ පැකින් කරලා නැහැ. ඔයගොල්ලන්ට පේන ඇති එහෙම තියෙනවා. ඔයගොල්ලන්ට පේන ඇති තා පැකින් එක කරලා නැහැ. අපි මේකේ අපි පොඩ්ඩක් බලමු වටපිටාව පොඩ්ඩක් කෝඩ් එක තියෙනවා ඔයගලන්ට හොයලා බලන්න පුළුවන් මේක i7 එක අපි දැන් පැකින් එක කැඩුවා ASUS අපි ඒකේදී මම බෑක්පැක් එක ගැන පේනන්නේ නේ සාමාන්‍ය බෑක්පැක් එක මේකේ මෙතන විස්තර තියෙනවා ලැප් එකේ මේක ඕපන් කරලා ඒක බලමු මේ තින්නේ මේ පාට කලයේගේ ලැප් එක ASUS VivoBOOK කියලා උඩින් දාලා තියෙනවා මැනුවල් එක යූසර් එක ඊට පස්සේ මේක ඇවිල්ලා ස්ටිකර් සෙට් එකක් ඔය ඊට පස්සේ යට අපි බලමු යට ආදරය විතරක් තියෙනවා ස්ටිකර් එක ගහලා තියෙනවා බැටරි ලයිෆ් එක ගැනයි ෆෑන්ස් ස්පීඩ් ගැන පොඩි කරලා තියෙනවා NVIDIA graphics card තියෙනවා තියෙන්නේ fingerprint එක ලැප් එක ඩවුන් වෙන්න පව දෙන්න උනා ඊපස්සේ ලැප් එක ඩවුන් වෙනවා පළවෙනි ස්ටාර්ට් අප් එකේදී මම ස්ටිකර් එක පෙන්නන්නේ මේකේ තියෙන ASUS VivoBOOK කියන බුක් එකේ එන මේ සීරීස් එකේ මේ ස්ටිකර් සෙට් එක ලැප් එකට හම්බ වෙනවා සා එකම ස්ටිකර් සෙට් එකේ තියෙන ස්ටිකර්ස් හයක් කොයි තියෙනවා මේක ස්ටිකර් එක තවත් එකක් හරි අපි දැන් බලමු ලැප් එකේ මම පැත්ත මේ පැත්තේ පවර් බටන් එක පෙන්නනවා එහා පැත්තේ තියෙනවා චාර්ජර් එකයි HDI VJ කියන්නේ ඩිස්ප්ලේ output එක 3.2 first gen එකේ USB එකයි type C එකේ මේ USB එකයි micro SD card එකයි spawn out එකයි තියෙනවා 256 hard disk එකයි 1TB hard disk එකයි 256 SSD hard එක Windows 10 8GB RAM තියෙනවා 11 gen එක
desktop එකට කොපියක් දාලා බලමු එච්චරක්මන්ට ස්පීඩ් එක යනවාද කියලා. ඉතින් මගේ 3.0 USB hard drive එකක් තියෙන්නේ. ඉතින් desktop එකට කොපියක් එන්නේ. desktop එක hard එක වෙලා නැත්නම් OS එකේ තියෙන hard එක වෙලා SSD hard drive එකේ බලන්න ස්පීඩ් එක. අපි දැන් බලමු hard එක hard එක අනිත් කොපියක් දාලා කොච්චර ස්පීඩ් යනවද කියලා. අපි මේ විදිහට අපි ටෙස්ට් කීපයක්ම කරමු. ළඟට desktop එකේ දාපු එකේ කොපියක් desktop එකේ ආයෙ කොපි කරලා බලන්න. ඒක ස්පීඩ් යනවද කියලා. ඒ කියන්නේ SSD එකටම යනවා වගේ යන්නේ. ඊට අමතරව අපි තව ෂුවර් කරගන්න අපි විඩාව ටිකක් ෂුවර් කරගන්න මේ කොහොමද කියන්නේ ස්පීඩ් එක කොහොමද බලා ගන්න අපි software run කරලා බලමු. hard speed test එකක් කරමු.